හැලෝ. හැලෝ මගේ රත්තරන් යාළුවනේ, කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ඉතින් බොයිස් ඔන්න මේ වීඩියෝ සීරීස් එක අලුත්ම වීඩියෝ සීරීස් එකක්. ඉතින් විනාඩි 3න් ට්‍රික් එකක්. ඉතින් මේ විදිහට තමයි ඔන්න ප්ලේලිස්ට් එක හැදෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක හොඳ නම් කියන්න. හරිද? මේ වගේ වීඩියෝස් මම ඉස්සරහට ගේන්නම්. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ MP40 එකට දාන්න යන්න හොඳම කැරක්ටර් ස්කිල් ටිකක්. ඉතින් මේ කැරක්ටර් ස්කිල් ටික දාන් ගියා කියන්නේ මචං එනිමියන්ව කොර කරන්න පුළුවන් MP40 එක ගත්තොත් ඔයාලා දන්නවා ඇති MP40 කියන්නේ මචං ආගමක්. මට මිනිත්තුවක් දෙන්න පුදුම වෙන්න. හරිද? ආගමක් කියන්නේ දන්නවනේ ඉතින් අදහන්න වටින මචං මේ ගන් එකක් තමයි MP40 කියන්නේ. ඉතින් මචං පැය ගණන් වරු ගණන් ට්‍රික් කියලා දෙනවට වැඩිය විනාඩි 3කින් ඔයාගේ කාලෙත් ඉතුරු කරලා ඔයාට ට්‍රික් එකක් කියලා දෙන එක තමයි මචං මේ වීඩියෝ සීරීස් එකේ අරමුණ. අපෝ අවුලක් නෑ. ඒක මං කරලා දෙන්නම්. කරන්න ඕන මොනවද කියලා කිව්වොත් ඕන දෙයක් මං කරන්නම්. මස් කෑල්ලක් දාන්න. අනිවාර්යෙන්ම මේ මහන්සි වෙලා හදන වීඩියෝ එකට අනිවාර්යෙන්ම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා කොල්ලෝ ටික ගැම්මක් අල්ලන්න ඕනේ. ටොප් අප් කරගන්න ඕනේ සෙට් එක. ඔන්න තියෙන අපේ නම්බර් තුනම ID එකටම ටොප් අප් කරගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ පින් කමෙන්ට් එකේ හැමතැනම දාලා තියෙනවා මචං. ඉතින් මේ කැරක්ටර් ස්කිල් තුන ඕ හතර, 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 තුන නෙමෙයි හරිද? හතර යූස් කරලා බලන්න බොකු බඩවැල් ඇඹරෙන්නම මචං ආයේ MP40 පලන්න පුළුවන්. ආයේ සිංහලෙන්ම කිව්වොත් MP40 පලලා මචං දරවලට ගන්න පුළුවන් සයිස් එකේ මචං ට්‍රික් එකක් තමයි කියලා දෙන්න යන්නේ. එහෙනම් අපි යමු ට්‍රික් එක බලන්න. හරි බොයිස්, ඉතින් ඔයාලා ඇක්ටිව් කැරක්ටර් ස්කිල් එක විදියට මෙන්න මේ තත්සිය කියන කැරක්ටර් එක දාගන්න. මොකද ඔයාලට මාර මූව්මන්ට් ස්පීඩ් එකක් ගන්න පුළුවන්. ඔයාලා දන්නවා ඉතින් මෙයාගේ ඇක්ටිව් ස්කිල් එක මොකද්ද කියලා. ඉතින් මෙයාට ෆ්ලෑෂ් වගේ හිට මෙහෙට යන්න පුළුවන්. ඒක තමයි කිල් එකක් දැම්මොත් ටක් ගාලා කූල් ඩවුන් වෙනවා ආපහු සැරයක්. ඉතින් මේ කැරක්ටර් එක ඔයා මේන් කැරක්ටර් විදියට දාගන්න. හරි බොයිස්, ඉතින් ඔන්න ඔයාලා ඇක්ටිව් කැරක්ටර් ස්කිල් එක ඔන්න දාගත්තා. ඊට පස්සේ ඔයාලට දාගන්න තියෙන්නේ පැසිව් ස්කිල් විදියට මෙන්න මේ විදියට ඔයා දාගන්න. DB කියන කැරක්ටර් එක දාගන්න. ඉතින් මෙයාලගේ ඇබිලිටි ඔයාගේ පොඩ්ඩක් කියවලා බලන්න. මොකද වීඩියෝ එක දික් කරන්නත් බෑ මචං, දන්නවනේ කේස් එක. ඊට පස්සේ ඔයා දාන්න ලූනා කියන කැරක්ටර් එක දාගන්න. මෙයාලගෙන් වෙන්නේ මූව්මන්ට් ස්පීඩ් වැඩි වෙනවා. එතකොට ඩැමේජ් වැඩි වෙනවා. ඉතින් MP40 ගහනවා නම් ගොඩක්ම අවශ්‍යම සුපිරිම කැරක්ටර් එකක්. කැරක්ටර් තුන් දෙනෙක්. ඊට පස්සේ තමයි ඩාෂා. ඉතින් ඩාෂාවත් දාගන්න. මේ කැරක්ටර් ස්කිල් ටික දාගත්තා කියන්නේ ඔයාට MP40 skin එකක් තිබ්බේ නෑ කියලා මචං බය වෙන්න එපා. හරි බොයිස්, ඉතින් ඔයාලා බලන්න ඇති යකෝ මුගේ MP40 Max නේ. ඉතින් වැදුන් නැත්තම් පුදුමයි කියලා මචං. MP40 එකට ස්කින් එකක් නැති වුණත් ඔයාලා ගහලා බලන්න මෙන්න මේ විදිහට MP40 skin එක තියෙන එක අයින් කරලා බලන්න, තිබ්බොත් වඩාත්.